හරිමහි සේරදේ දුවේ අදනම් මට උණ ගන්න වගේ දුවට පුළුවන්ද මන්ටික කැලවෙලා ඉන්නකං මේ වතුරෙකට ගින්දර ටිකත්දාන්න ඉක්මන්ට රත්තුනොත් මට මූනට අල්ලගන්න පුළුවන් ආ හරිහරි බබා ඔයා ගෙදර ගියපු ගමන් මට කෝල් කරන්න ඕන හොඳද මට කෝල් කරන්න ඕන වීඩියෝ කෝල් එකක් වීඩියෝ කෝල් එකක් හොඳද හාමිනිකේ ඇයිදුවේ මොනවද කල්පනා කරන්නේ නෑ අම්මේ මේ මට මේ ඉස්කෝල වැඩක් තියෙනවා අම්මේ කරන්න අම්මා වතුරකට ගින්දර දාගන්න මම මේ ගිහින් ඒක කරන්න හෙට ඒක කරන් ගිය නැත්නම් ගුටි තමයි ඉතින් පුතේ කමක් නෑ පුතා ගිහිල්ලා ඒ වැඩේ කරන්නකෝ මම වතුරකට ගින්දර දාගන්න අම්මේ මොන වැඩේ තිබුණත් කෙල්ල කවදාවත් මං කියන දෙයකට බෑ කියලා නන්නේ නෑ මන්ද මුංගේ යනිකට පැහෙන්න එක එක විදිහට වෙනස් වෙන්නේ කමක් නෑ වතුර එක මං උණු කරගන්නවා මේ සබ්ස්ක්‍රයිබ් කරන්න උන් කොහේ හරි ඉඳලා ආවේ මගේ වෙලාවට බං ඔන්න ඕකට තමයි කියන්නේ යකෝ වාසනාව හතුරෙක් වෙලා හරි එනවා කියලා දැන් ඉතින් කතන්දර වැඩක් නැහනේ වැඩේ ගොඩ අද ඉඳන් පාටි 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 ඇයි යකෝ ඔච්චර පාටි දාන්නේ ඒකි කරීනා කපූර්ද නෑ නෑ ඉතින් උඹ ඒකි පස්සේ ගිය නිකන් බහ බහ වැඩිලා වගේනේ අනේ ඵලෙයි යකෝ යන්න කාපන් කාපන් ඉක්මට යන්න වැඩ තියෙනවා අරක වෙන්නේ නැති ගණින් ගණින් හෙලෝ හෙලෝ ඔයා පරිසමෙන් ගෙදර ගියා නේද ඔව් ඔව් ළමයෝ මම පරිසමට ගෙදර ආවා අද ටිකක් වැස්ස වැඩි හින්දා මං කොහෙවත් යන්නේ නැහැ ඔයා මොකද කරන්නේ මොනවා කියලා කරන්න දනේ ඔන්න ඔහෙ ඉන්නවා ඔයා ඉස්සෙල්ලා මාව බයික් එකෙන් බස්සල ගියාට පස්සේ මට මාර පාළුවක් දැනුනේ මගේ ජීවිතේට කවදාවත් දැනෙච්ච නැති විදිහේ පාළුවක් ඇයි දන්නේ මටත් එහෙම තමයි ළමයෝ පුදුම දුකක් ආවේ ඒත් ඉතින් ඔයාව දාලා යන්න එපැයි නැත්තම් ඔයාගේ අම්මයි තාත්තයි ඔච්චර දුක් වේද ඔයාගෙන මං ආසම ඔයා හිතන විදියට බලන්නකෝ ඔයා අපේ අම්මයි තාත්තයි ගැනත් හිතනවා ඒක කොච්චර වටිනවද එහෙම තමයි මැට්ටිය හොඳ ළමයි මේ මම වොච් එකක් දාගෙන ඉන්නම් ගිහිල්ලා ඇවිල්ලා වීඩියෝ කෝල් එකක් ගන්නම්කෝ අනේ තම චුට්ටක් කතා කරමුකෝ හා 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 එහෙනම් ඉක්මනට වොච් එකක් දාගෙන ඉන්නකෝ මේකි පාඩම් කරනවා කියලානේ ආවේ දුවේ අම්මා මට මූණට අල්ලගන්න වතුරකට ගින්දර දාන්න බැරි වුණා උඹට උඹ කාටද ඔය ඔච්චර ආදරෙන් කෝල් කරන්නේ ඈ ඒ මගේ පන්ති යාළුවෙක් අම්මේ එයා මේ මං ගෙදර ආවද බලන්න කෝල් එක කරන් තින්නේ එහෙනම් කමන්නේ මම යනවා ටිකක් නිදාගන්න මගේ ඔළුවට හරි අමාරුයි පුපුරන්න වගේ උණ ගණී දන්නේ කෙල්ලේ මම යන්නම් චුට්ටක් නිදාගන්න හම්ම මෝඩ හින්දම හොඳයි තානියා මට කොහොම හරි අර ජනකව සෙට් කරගන්න ඕන ඉතින් උඹමන කිව්වේ ජනකයා උඹට ලයින් දෙනවා කියලා ඒ තමයි ඌ මට ලයින් දුන්නට ඌ මගෙන් ඇහුවේ නෑනේ මචං මට ඕන කොහොම හරි අරුන් දෙන්නගේ සම්බන්ධි කඩලා දාන්න ඒකිගෙ පුදුම ලොකුකමක් තියෙන්නේ අපේ අම්මා කියන වගේ මං ඒකව කරට ගත්ත වැඩි ඒක තමයි යකෝ අපි ඉස්සර ඉඳන්ම උඹට කිව්වේ කොහෙද ඉතින් උඹ ගණන් ගත්තේ නෑනේ ඉස්සර ඉතින් මගේ හිතේ දැන් තරම් ඉරිසියාවක් තිබ්බේ නෑනේ ඕයි දැන්නේ ඇවිල්ලා තින්නේ මට ඕකව කන්න හිතයි ගිහිල්ලා හරි අල්ලන් ඉඳහන්කෝ අපි අරකට දෙමු සුපිරි රිටර්න් එකක් මං කොහොම හරි උඹට අරුව සෙට් කරලා දෙනවා අනිවාර්යෙන්ම තෑන්ක් මචං හාමිනේ මහත්තයා මෙහාට ආව නම් ටිකක් මහත්තයා ටිකක් අඩු වුණා විතරයි ඔය අලු පල්ලට පිඹ පිඹ ඉඳලා හරියන්නේ නැහනේ අර මං ගෙනලා දුන්නු ගෑස් ලිප පාවිච්චි කරගන්නකෝ හාමිනේ එතකොට ඔය ලෙඩ දුක් එහෙමත් අඩු වෙයි අනේ මහත්තයා මට මේ වැඩ හොඳට හුරුයි අනික මහත්තයා දන්නවනේ මං ඕනෙම දෙයකට ඔට්ටු ගෑණියෙක් කියලා
මොකද මොකද මන් නොදන්නේ. උඹ ඉන්න තමයි අද මන් තැනක ඉන්නව නම් ඉන්නේ. ඒ උඹට පින් සිද්ධ වෙන්න මගේ හාමිනේ. හරි හරි මං කඩේට ගිහලා බඩු ටිකක් අරගෙන එන්න. වැඩිය මහන්සි වෙන්න තු ඉන්න. පව් අපේ මහත්තයා. බලමු ඉතින් මේ දවස්වල අපේ තාත්තත් ගෙදරනේ බබා. ඔව් ඔව් කවද යයිද දන්නේ නැහැ ඉතින්. හම්බෙන්න කියන්නේ ඉතින් අපි කොහෙද යන්නේ කියන්නකෝ. කොහෙ යනවද මන් දන්නේ නැහැ. මේ අම්මා ඇස් පේන්නේ නැද්ද? ඇස් පේන්නේ නැද්ද? උඹනේ අටමගලෙත් කණේ ගහගෙන ආවේ. දෙනවා දැනගනින්ත් ඔගේ කන පැලෙන්න දැන්. මම මේ බලාගෙන ළඟදී ඉඳලා උඹගේ පුදුම වැඩ තියෙන්නේ දැන්. උඹ පුදුම විදියට වෙනස් වෙලා තින්නේ ෆෝන් එක ගන්න දුන්නේ පස්සේ. අනේ මේ අම්මේ කට වහගෙන ඉන්නවද? අම්මට ඉස්සෙල්ලා ඉඳන් ෆෝන් එකක් තිබුණාට මට නිකමටවත් අල්ලන්න දුන්නේ නැණී. දැන් අම්මට තියෙන පැහැදිලි ඉරිසියාව. අනික මන් දන්නවා කේලනුත් කියනවා කියලා. දැන් තාත්තා ඉස්සර වගේ මාත් එක්ක කතාත් නැහැ. ෂුවර් එකනම කියන්නේ නැති. එදා වතුරේ කතරත් කරලා දුන්නේ නැහැ කියලා. පුදුම කේලම් පප්පියක් තමයි. ඔය වගේ දෙන්නෙක් ඉඳියාවෙන් ඇති. රටක් ගිනි තියන්න. දෙයියනේ. මේ අසට ඉඳපු කෙල්ලට වෙච්චි දේ. අනේ මන්දා. මොනවා කියලා කරන්න දනේ. ඔන්න ඔහේ ඉන්නවා. ඔයා ඉස්සෙල්ලා මාව බයික් එකෙන් බස්සල ගියාට පස්සේ මට මාර පාළුවක් දැනුනේ. මගේ ජීවිතේට කවදාවත් දැනෙච්ච නැති විදිහේ පාළුවක්. ඇයි දන්නේ? මේ අසට ඉඳපු කෙල්ලට වෙච්චි දේ. අනේ මන්දා. හාමිනේ? මොකද හාමිනේ දුකින්? ඇයි මේ අඬන්නේ? මොකුත් නෑ මහත්තයා. මගේ නහය ටිකක් අදයි වගේ. ඒකයි මේ. මං කිව්වනේ වාට ඔය ලිපට පිමින් එපා කියලා. කොහෙද ඉතින් අහන්න මේ? කෝ දැම්ම ගිල්ලර අලුත් ලිපේ ලියර ගන්න. හා මහත්තයා. අර එන්නේ ජනකයිය නේද? මේකනම් ඇත්තටම ලස්සනයි තමයි. මං කීයටවත් මල්කිට ජනකයියව නම් අයිති වෙන්න දෙන්නේ නැහැ. ජනකයිය මගේ. ජනකයියව මට ඕන. මෙයා නම් මාව පිස්සෙක් කරනවා. ඒකිට මොකද ගහලා තියෙන මදන යකා? හැබැයි දුන්න එක නම් දුන්න පට්ට ලයින් එකක්. පස්සෙන් ගියා නම් දාගන්න බැරි වෙන එකකුත් නැහැ. මූණ මතකයිනේ. පස්සේ ටෝක් පාරක් දානවා. අද කම්මැලි. හම්බෝ. මේකේ තියෙන දේවල්. මල්කි කොහෙට ගියාද මන් දන්නේ නැහැ මේ කෙල්ල. මල්කියෝ අහසත් ගොරවනවා. මේක මෙහෙම දාලා යන්නත් බෑනේ. මේ කෙල්ල කොහෙට ගියාද මන් දන්නේ නැහැ. අද රෙදි ටික තෙමුනොත් නම් මං ඕකිට දෙනවා. කෙල්ලේ මේකේ මොන තූත්තු කුඩියක ගියාද? මේ ඉන්නේ. ඇයියකෝ මෙච්චර වෙලා මෙතන ඉඳලා උඹේ කන් ඇහෙන්නේ නැත්තේ? කනේ පරංගිරින්ගලද? මොකෝ පිස්සු හැදිලා වගේ කෑ ගහන්නේ? කනේ කන දුරුබුරුල්ලුනා. පුදුම සද්දයක් නෙදීන්නේ මේ කටේ. ඇයියකෝ ඇයකෝ දැන් ඔබටම කොච්චර වෙලා කතා කරාද? අර බත ලිපේ ඒක රොස් වෙනවා. යකෝ මහා වැස්සක් එනවා ගිහින් රෙදි ටික ගනි. රෙදි ටික ගත්ත නැත්නම් තොට හඳින්න ඇඳුනුත් නැහැ. අවන් එක මතක තියාගනි. මේ කිට යකෝ ෆෝන් එකක් කරන් දීලා කරගත්තු අපරාධයක්. මොකද්ද රෙදි ගන්න? ගන්නවා මම රෙද්ද. මේ අම්මේ අම්මට තියන්නේ මට ෆෝන් එක කරන් දුන්නකට පැලියාව. අම්මගේ ෆෝන් එක පට්ට කබල් කසි කබල් ෆෝන් එකක් නේ. මේ අම්මේ අම්මට ඕන නම් ගිහලා රෙදි ගන්න. අනෝරා වෙයි හතක් දැස්සත් මං යන්නේ නැහැ ඕක ගන්න. මෙතන මේ සද්දේ මට බලන්න බෑ. මේකිට මම ඇයි කණෙන් කැල්ල කඩාගෙන කන්න හිතිලද? ඕක අතාරිනවා. මේ කෙල්ල ෆෝන් එක නිසා නැත්තදම නැති වුණා. ඉස්සර කොච්චර හොඳ නිදපු ළමයෙක්ද? දැන් අපිව පෙන්වන්න බෑ. මේකිට.